යක්කලමුල්ල ශ්‍රී ලංකාවේ දකුණු පළාතේ ගාල්ල දිස්ත්‍රික්කයේ පිහිටි සුන්දර නගරයක්. එය ගාල්ල නගරයේ සිට කිලෝමීටර් 15ක් 20ක් පමණ දුරින් පිහිටා ඇති අතර කෘෂිකර්මාන්තය සහ වෙළඳාම මූලික කරගත් බහුතරයක් ජීවත් වෙන ප්‍රදේශයක්. යක්කලමුල්ල සෙනාරුව පාරිභෝගිකයින්ට තවදුරටත් යතුරු පැදි මිලදී ගැනීමට සහ අවශ්‍ය සේවාවන් වලට ගාල්ලටම යා යුතු නැහැ. මේ ඔබ දකින්නේ යක්කලමුල්ලේ විවෘත කළ නවතම සෙනාරෝ යතුරු පැදි ප්‍රදර්ශනාගාරය. මෙතැන් සිට ඔබට දැරිය හැකි මිලකට උසස් ගුණාත්මක කල් පවත්නා යතුරු පැදියකට වගකීමක් සමග මිලට ගැනීමට අවස්ථාව සලසමින් ඔබේ ව්‍යාපාරයට දෛනික ගමනට ශක්තියක් එක් කිරීමට සෙනාරෝ අපි සූදානම්.